ආදරණීය දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. සුදු වෙලා ලස්සන වෙන්න ඒ වගේම තරුණකම රැක ගන්න බොන්න පුළුවන් ස්වාභාවික පානයක් ගැන තමයි අද කියලා දෙන්නේ. මේ පානය නිතර හදලා බිව්වොත් එහෙම කෘත්‍රිම ක්‍රීම් වර්ග ගන්න නැතුව ඒ වගේම ඉන්ජෙක්ෂන් ගහන්න නැතුව ඔයාලට ලස්සන වෙන්න පුළුවන්. මේ තියන්නේ අපේ ගෙදර වත්තේ ඉදිලා තිබ්බ ගස් ලබු ගෙඩියක්. ඒකෙන් කෑල්ලක් අරගෙන තමයි මේ පානය හදන්නේ. ගස් ලබු වල විටමින් C, විටමින් E මෙන්ම තව ප්‍රතිඔක්සිකාරක ගොඩක් තියෙනවා. ඒවා ඇඟට වැටුනහම සමරැලි වැටීම්, අවුවට පිලිසීම් සහ වියලි ස්වභාවය නැති කර දී තරුණ පෙනුම රැකදෙනවා. ඒ වගේම ගස් ලබු කියන්නේ නිතර ආහාරයට ගැනීම හිසකිස්සල වර්ධනයටත් ගොඩක් හේතු වෙන පළතුරක්. පැපල් වල අඩංගු විටමින් A හිසකිස්සල දීප්තිය හා තෙතමනය හා සුසිඳුදු බව රැකදෙනවා. ඒ වගේම ඉදුණු ගස් ලබු වලින් ඔයාලට පුළුවන් යටිපතුල් වල ඉරි තැලීමට ප්‍රතිකාරයක් හදාගන්න. ඉදුණු ගස් ලබු ටිකක් මී පැණි ඔලිව් තෙල් වල මිශ්‍ර කරලා තලපයක් විදිහට හදාගෙන ඔයාගේ කකුල් දෙක උණු වතුරෙන් සේදුවට පස්සේ ඒ තලපය ආලේප කරන්න ඕනේ. ඊට පස්සේ විනාඩි 20ක් විතර තියලා සෝදා හරින්න ඕනේ. එහෙම කළොත් එහෙම ඔයාලගේ යටිපතුල් ලස්සනට සිනිඳුවට තියාගන්න ඔයාලට පුළුවන්. ඒ වගේම යටිපතුල් වල පැලීම්, ඉරිතැලීම් නැතුව ලස්සනට තියාගන්න නම් නිින්දට යන්න පෙර ඔයාලා කකුල් දෙක සෝදලා පිහලා බොඩි ලෝෂන් එකක් ටිකක් ගාලා නිදා ගන්න. ගස් ලබු ගෙඩියෙන් 4න් එකක් තමයි මම ගත්තේ. ඊට පස්සේ ඒකේ ඇට ටික අයින් කරලා මේ විදිහට පොඩි කෑලි කඩලා මම වෙනමම පීරිසයකට දාගත්තා. ගස් ලබු මේ විදිහට පානය කිරීම සමේ මෙලනින් පාලනය කරලා ඔයාලගේ හැම සුදු කරන්න උදව් වෙනවා. ඒ වගේම ඉතුරු ගස් ලබු කෑලි ටික ඔයාලට කෑලි කපලා පෙට්ටියක දාලා ෆ්‍රිජ් එකේ උඩ කොටසේ දාලා තියාගන්න පුළුවන්. අවශ්‍ය වෙලාවට ඔයාලට අරගෙන මේ විදිහට ජූස් හදලා බොන්න පුළුවන්. අයින් කරගත්තු ගස් ලබු කෑලි ටික මම බ්ලෙන්ඩර් ජාරයකට දාලා වතුර වීදුරුවකුත් දාගන්නවා. මේකට සීනි එකතු කරන්න එපා. ඊට පස්සේ මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් මේ බලන්න හරියම ලස්සනයි. ඒ වගේම කිසිම වියදමක් ගියේ නැහැ අපිට මේක හදාගන්න. ගෙදර වත්තේ ගස් ලබු ගහක් තියෙනවා නම් ඔයාලට එකෙන් ඉදෙන ගානේ ගස් ලබු ගෙඩිය අරගෙන දවස් 3කට විතර තියාගන්න පුළුවන්. ගස් ලබු ගෙඩිය ෆ්‍රිජ් එකේ දාලා මේ විදිහට හදලා බොන්න. ඉතින් ස්වාභාවික පානයන් හදනකොට හැමදාම කියලා දෙනවා වගේ අදත් කියන්නම් මේ විදිහට පානයක් හදලා බිව්වහම මේකේ තියෙන විටමින් වර්ග ඉක්මනටම අපේ ශරීරයට අවශෝෂණය කරගන්න පුළුවන්. හදලා බැලුවොත් කමෙන්ට් කරන්න. ඔයාටත් ඔයාගේ පවුලේ හැමෝටම දීර්ඝායුෂ වේවා.